YouTube channel එක සමගින් වීඩියෝ බලන කලින් තාමත් ඔයාලා අපි subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා ඒකේ තියෙන bell icon එක click කිරීමෙන් අපේ වීඩියෝ දාපු ගමන් ඔයාලට notification එක මගින් ලබා ගන්න පුළුවන්. හොඳයි. අද අපි කතා කරන්න යන්නේ කොහොමද පහසුවෙන් email account එකක් හදාගන්නේ කියලා. හොඳයි. අපි එහෙනම් දැන් යමු වීඩියෝ බලන්න. කොහොමද email එක හදාගන්නේ කියලා. මුලින්ම ඔයාලා තියෙන Google Chrome app එකට යන්න ඕනේ. click කරලා මෙතන ගහන්න ඕනේ sign in Google account කියලා. මේ උඩ පේන්නේ තියෙනවා. ඒ තියෙනවා Google account කියලා. ඒක click කරලා ගන්න. ඊපස්සේ මේ තැන් දෙකක් පේනවනේ sign in කියලා. ඒ sign in කියන තැන් දෙකෙන් ඕන එකක් ගන්නවා. ඉන්නේ. දැන් මගේ channel ගානක් තියෙනවා YouTube channel email. තමයි email එක නැත්තම් අදිස්සේ වලට තියෙනවා නම් email එක වලට තව email එකක් හදන්න පුළුවන් නම් මෙතන පුළුවන් use another account කියලා. ඊට පස්සේ මේ යටම තියෙනවා create account කියලා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ ආයි මුලින්ම මේක හදන්න. මුලින්ම මේ ෆෝම් එක පුරවගෙන ඉන්න ඕනේ. හොඳයි මේ විදිහට ෆෝම් එක පුරවගත්තායින් පස්සේ ඔයාලට මෙතන පල්ලෙහින් පේන next කියලා බටන් එක ඒක ක්ලික් කරන්න. ඊපස්සේ ඔයාලගේ ෆෝන් නම්බර් එකක් ඉල්ලනවා. ෆෝන් නම්බර් එක දෙන්න ඔයාලා දැන් තියෙන නම්බරයක්. හොඳයි දැන් මම ෆෝම් එක පුරවගෙන ඉවරයි මේ ෆෝම් එකත්. ඊපස්සේ ඔයාලට පේන යටින් ආයි next කියලා බටන් එකක් තියෙනවා. ඒක ප්‍රෙස් කරන්න. ඊට පස්සේ ඔයාලට පෙන්නනවා අපේ නම්බරේ දාලා send කියලා තියෙන මේ message එක. message එක send කරන්න. ඒකට අපේ අංකයක් තියෙනවා. ඒ අංකේ මේක ගහන්න ඕනේ. දැන් අපේ ෆෝන් එකට message එකක් මගේ ඒ අංකය ඒක එකට ගහන්න ඕනේ. හොඳයි. දැන් මම මගේ ෆෝන් එකට ආපු කෝඩ් එක දැන් මේක ගහලා ඉන්නේ. ඊපස්සේ මෙතන තියෙන verify කියලා බටන් එකක් ඒක ක්ලික් කරා. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතනින් එන්න තියෙනවා පොඩි උපදෙස් ටික. ඒ yes I will කියන. ඊපස්සේ මේ පොඩි agreement එකක් තියෙන එක I agree කියලා ක්ලික් කරන්න. ඊපස්සේ ඔයාලට පේන ඇටි අර කලින් sign in කියලා තියෙන බටන් දෙකේ තැන් දෙකට එන් මකුරු දෙයක් කියලා තියෙනවා. ඒ මගේ නමේ මුල් ලකුර max අශිමි කියන එන් මකුර තමයි වෙලා තියෙන්නේ. ඒකට පේන වෙනම page එකක් open වෙලා. Google account එක. දැන් ඔයාලට මේ account එකේ පුරා YouTube channel එකක් හදාගන්න. අපි YouTube channel එක ගැන වීඩියෝ එකක් ඉස්සරහට දාන්න බලාපොරොත්තු වෙනවා. අදින් දැන් අපේ වීඩියෝ එක සමාප්තයි. ඔයාලා අපිත් එක්කම නැගිලා ඉන්න. අපි SL Tech Show. ඔයාලා හොඳට මතක තියාගන්න අපි තව වීඩියෝ එකකින් එනකම් ඔයාලා අපි subscribe කරන්න. ඒකේ තියෙන bell icon එක click කරලා අපිට සහයෝගය දෙන්න. අපි follow කරන්න Facebook වලින්. ඊළඟ වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු අපි සමු ගන්නවා අපේ SL Tech Show.